යස්ස අච්ඡන්ත දුස්සීලෙය්‍යං මාළුවා සාල මිවෝත තං කරෝති සෝ තත්ථානං යථානං ඉච්ඡති දිසෝ. ශ්‍රද්ධාවන්ත කාරුණික සත්පුරුෂ පින්වතුනි, සලගසේ එතුණු මාළුවා වැල එය මුළුමනින්ම යට කරගෙන සිටින්නාක් මෙන් කෙනෙකුගේ තද ගති වූ දුස්සීලකම නිසා ඔහු දුස්සීලකමෙන් යට වෙලා සිටින්නේ. යම්කිසි සතුරෙක් තවත් සතුරෙකුට කරන්නා වූ මහා අනර්ථයක් මෙන් පින්වතුනි, දුස්සීලකම නිසා දුස්සීලයා මහා අනර්ථයක් තමන්ගේ ජීවිතයට, පරලොව ජීවිතයට මේ දෙකෙහි මහා දුක් විඳින විදිහට සිද්ධ කරගන්නවා. ඒ නිසා සෑම මොහොතකදීම තමන් සිල්පද ආරක්ෂා කරගෙන තමන්ගේ ජීවිතේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුකූලවම ගත කරන්නට උත්සාහ ගන්නට ඕන යොහුසුලුව. තෙරුවන් සරණයි පින්වතුනි සියලු දෙනාටම..